කවද්ද අන්තිමයට ස්වාමියාගේ හොඳක් කිව්වේ? කාගෙන්ද මං මේ අහන්නේ? අම්මලාගේ. තාත්තලාට හෙන සතුටු ඇති මෙහෙම අහනකොට. කවද්ද අන්තිමයට ස්වාමියාගේ ගුණයක් කිව්වේ? එහෙම කියන්නේ නෑනේ කවදාවත්. ඒ වගේද පොඩි දෙයක් එහා මෙහා වුණා. නැති එව්වත් එක කියනවනේ පරණ එව්වත් එක ඇදලා අරගෙන. වෙනතුනේ වැරදි කියන්න පුරුදු වෙන්න එපා ජීවිතේ. තාත්තලා කවද්ද අන්තිමයට අම්මලාව අගය කරේ? මේ ඔය උදේ පටන් ගත්තාම රෑ 35ක් යනකම් බත් හම්බන එකනේ කරන්නේ, රෙදි හෝදන එකයි. කවදාවත් අගය කරලා තියෙනවද? පින්නතුනි පුරුදු වෙන්න අගය කරන්නට. ඔය මම මේ දේශනා කරන්නේ රටක් විදියට නැගිටිනකොට ආකල්ප වර්ධනය වෙන්න ඕන.